සුබ දවසක් වේවා යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔයගොල්ලෝ සියලු දෙනාම CJ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද market analyze video එකත් එක්ක එකතු වෙන්න තමයි යන්නේ. ඊට කලින් මතක් කිරීම කීපයක් තියෙනවා. පළවෙනිම දේ තමයි trading කියන්නේ ලොකු risk එකක් තියෙන income method එකක්. මේකේ සල්ලි හොයන්න පුළුවන්. හැබැයි ලොකු අවදානමක් තියෙනවා. එතකොට ඕගොල්ලෝ මේකේ අවදානම තේරුම් ගන්න ඕනේ මොකක්ද මේකෙන් වෙන්නේ මොකක්ද රිස්ක් එක අපිට වෙන්න පුළුවන් ලොකුම පාඩුව මොකක්ද කියන දේවල් ගැන අනිවාර්යෙන් හොඳ අවබෝධයකින් ඉන්න ඕනේ. ගොඩක් අය මේක හරියට තේරුම් ගත්තේ නැති නිසා ප්‍රශ්න වලින් බේරෙන්න කියලා ඉක්මනින් දියුණු වෙන්න කියලා හිතලා ට්‍රේඩින් කරන්න එනවා. තමන් ඉන්න තැනිනුත් පහලට වැටිලා තමන් ආයෝජනය කරන එහෙම නැතිනම් ඩිපොසිට් කරන සම්පූර්ණ මුදලම අහිමි කර ගන්නවා. එතකොට 100ක් ගත්තොත් හරි ලංකාවේ විතරක් නෙමෙයි ඕවරෝල් ට්‍රේඩින් කරන අයගෙන් 100ක් ගත්තොත් ඔය 100ෙන් 95ක්ම වෙන්නේ loss වෙන එක. හරි එතකොට 100ට 5ක් වගේ බොහොම පොඩි සුළු පිරිසක් තමයි ට්‍රේඩින් වලින් profit එකකට යන්නේ. ඒ නිසා කොහොම හරි try කරන්න ඕනේ අර 100ට 95 කොටට යන්න නෙමෙයි කතා කරලා plan කරලා හරි mind control එකකින් money management එකකින් හරියට ඉගෙනගෙන හරි foundation එකක් එක්ක ට්‍රේඩ් කරලා අර 100ට 5 ගොඩට යන්න. මං හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට ඕගොල්ලෝ කිසිම වෙලාවක හොඳට මතක තියාගන්න කිසිම වෙලාවක ණය වෙලා පොලියට අරගෙන තමන්ගේ තියෙන දේපල ඉඩකඩම් විකුණලා යාන වාහන විකුණලා රත්තරම් බඩු කස්තියල ඔය වගේ විකාර දේවල් කරලා ට්‍රේඩින් වලට අන්තර්ජාලයේ මුදල් උපයන දේවල් වලට ආයෝජනය කරන්න එපා. කිසිම වෙලාවක එපා. මොකද මේකේ තියෙන ලොකුම අවදානම ලොකුම පාඩුව තමයි ඔයා මේකට ආයෝජනය කරන සම්පූර්ණ මුදලම ඔයාට අහිමි වෙන්න පුළුවන්. ඒ නිසා අවදානම මුලින්ම තේරුම් ගන්න. සල්ලි හොයන්න පුළුවන් එකට වඩා ඔයා බලන්න ඕනේ මම මේකට ආයෝජනය කරන මුදල මට අහිමි වෙන්න පුළුවන් කියන එක තේරුම් අරගෙන ට්‍රේඩ් කරන්න. එතකොට මේකට ආයෝජනය කරන්න ඕනේ තමන්ට නැති වුණත් කමක් නැහැයි කියලා හිතන බොහොම සුළු මුදලක් ආයෝජනය කරලා. මොකද ඔයා ගාව හරි දැනුමක් තියෙනවා නම්, ඔයා ගාව ට්‍රේඩින් පිළිබඳ හරි ෆවුන්ඩේෂන් එකක් තියෙනවා නම්, ඔයාට ලොකු මුදලක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ අතට එන ඩොලර් වලින් කතා කරොත් ඩොලර් 20 30 50 100 හොඳට මැතිවාට ලස්සන ගමනක් යනවා. හරි ඒ නිසා ස්කිල් එක නැතුව ඔයා ඩොලර් 10000ක් දැම්මත් වැඩක් නැහැ. ඒක නැති වෙන්න පැයක් දෙකක් ඇති. හරි එනිසා අවදානම තේරුම් ගන්න, හැම වෙලේම try කරන්න, skill එකක් හදාගන්න, ඔයාටම ගැලපෙන strategy එකක් හදාගන්න, ඒ strategy එකක් එක්ක ඉස්සරහට trade කරා යන්න. මං හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් ඕක නිතර මම මතක් කරන හැම video එකක මොකද ලංකාවේ ගොඩාක් අයට ටික කාලයක් යනකොට කියන දේවල් අමතක වෙනවා. ඒ නිසා ඕගොල්ලෝ එහෙම වෙන්න එපා. අවදානම තේරුම් අරගෙන ලංකාවට අපි team එකක් විදිහට එකතු වෙලා කරන්න ඕනේ ලංකාවට ඩොලර් 1 2 හරි ගේන්න. හිතන්න 1000ක් ඉන්නවා දවසට ඩොලර් 1 ගානේ හොයනවා. දවසට ඩොලර් 1000ක් ගේනවා. හරි ඒ විදිහට plan කරන්න. එහෙම නැතු ඕගොල්ලෝ දුක් මහන්සියෙන් හම්බ කරගන්න 1 රුපියලක්වත් ලංකාවෙන් පිටට යවන්න එපා. loss වෙන්න එපා. ඒ නිසා හරියට plan කරලා පරිස්සමෙන් තමන්ගේ skill එකට අනුව තමන්ගේ trading setup එකට අදාළව ඔයාලට opportunity එකක් තියෙනවා නම් market එකේ entry එකක් ගන්න. ඒ වගේම මම මේ කියන ඒවා 100ට 100ක් නිවැරදි නොවෙන්න පුළුවන්. මේ මම දකින market එක මේ වගේ direction එකක් තියෙනවා, මේ වගේ වෙන්න පුළුවන් කියලා ඕගොල්ලන්ට forecast එකක් විදිහට තමා දෙන්නේ. මම කියන levels ඕගොල්ලන්ට බලලා ඕගොල්ලන්ටත් ඒක set වෙනවා නම් ඔයාලට ඒ තැන් වලින් entry එකක් ගන්න පුළුවන්. හරි මං හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් කොහොමත් ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් නෙමෙයි, මාකට් එකේ වෙන්න තියෙන පැති දෙකම කතා කරනවා. ෆන්ඩමෙන්ටලි ටෙක්නිකලි මේ වගේ තැනක තමයි මාකට් එක තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ටත් ඒ කී ලෙවල්ස් මොනිටර් කරන් ඉඳලා ඔයාලගේ යම් කිසි ට්‍රේඩින් ප්ලෑන් එකකට අදාළව ඔයාලට එන්ට්‍රි පොයින්ට් එකක් තියෙනවා නම් එතනින් එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. සුබ දවසක් වේවා යාළුවෝ සියලු දෙනාටම. CJ YouTube channel එකට ඔයගොල්ලෝ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද 2024 පෙබරවාරි මාසේ 27 වෙනිදා. ඉතින් අඟහරුවාදා දවස. අපි බලමු අද දවසේ Forex market එකේ gold chart එකේ කොයි වගේ market setup එකක්ද තියෙන්නේ. අපිට entry ගන්න 5 minute chart එකේ අපි කොයි වගේ key level ද අද දවසේ monitor කරන් ඉන්න ඕනේ කියලා. ඉතින් මුලින්ම කිව්වොත් ඔයාලට මතක ඇති ඊයේ වීඩියෝ එකේදී අපි කතා කරපු දේවල් කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි අපි මෙතන මේ 2035-36 අතර සෙල් එකක් හෝල්ඩ් කරන් හිටිය ස්ටොප් ලොස් එන්ට්‍රි එකට අරගෙන TP එක මේ 2022.75 වගේ තියලා. ඒ වගේම තමයි buy එකක් හෝල්ඩ් කරන් හිටියා 2031-32 අතර ගත්ත ඒකත් ස්ටොප් ලොස් එන්ට්‍රි එකට අරගෙන TP එක වලට මතක ඇති අපි උඩ අන්මිටිග්‍රේටඩ් ROB ලෙවල් එක ටාගට් කරලා 2050 වගේ දාලා තමයි ට්‍රේඩ් එක දාලා තිබුණේ. එතකොට මම දැනට මේන්ලි හෝල්ඩ් කරන් ඉන්න එන්ට්‍රි එක තමයි මෙන්න මේ යටින්ම ගත්ත 2031 ගත්ත buy එක ස්ටොප් ලොස් එක එන්ට්‍රියට අරගෙන
ටේක් ප්‍රොෆිට් එක සමාවෙන්න 2050 දාලා එකක් තියෙන. හරි. එතකොට ඔන්න රිස්ක් එකක් නැතුව තමයි මේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරන්නේ. ඒ වගේම තමයි මෙතන උඩින් ගත්ත 2035 තව එක සෙල් එකක් මම ඒකත් ස්ටොප් ලොස් එන්ට්‍රියට අරගෙන හැබැයි ඒකේ TP මම ලොකු TP එකක් හෝල්ඩ් කරන්නේ නැහැ. මේ යට සෝන් එක 2022.75 කියන එක ටාගට් කරලා තියන්. එතකොට මෙන්න මේ වගේ එන්ට්‍රි දෙකක් තමයි දෙපැත්තට මම දැනට හෝල්ඩ් කරන් ඉන්නේ. එතකොට ඔය දෙකෙන් මාකට් එක පහලට එන්න පුළුවන් නැතිනම් බයි වෙන්න පුළුවන් කියන එක කතා කරා. වැඩි chance එකක් තියෙන්නේ මාකට් එක බයි වෙලා සෙල් වෙන්න කියන එකත් කතා කරා. එතකොට ඒකත් එක්ක මාකට් එක වඩ බලන්න පුළුවන් පහලට සෙල් වෙලා තියෙනවා 2035 ඉඳන් ප්‍රයිස් එක 2025ට. ඒ කියන්නේ pip 100ක් වගේ සෙල් වෙලා තියෙනවා. ඉතින් මෙතන අපි buy stop loss entry තරම් තිබුණ එක entry price එකේ වැඩිලා තිනවා. මම මේක මෙතනින් අයින් කරනවා. ඒ වගේම මෙතන මේ තියෙන සෙල් එක තාමත් මම stop loss entry එකට අරගෙන hold කරන් ඉන්නේ. තාම මේක entry level එකට ඇවිල්ලා නැහැ. ඒ වගේම ඔයාලට මතක ඇති video එකේ වගේම අපි free signal group එකේ VIP group හැම එකම share කරා. මෙතන regular bullish divergence එකක් තියෙනවා. RSI එකයි 21 එකයි oversold එකේදී cross වෙලා තියෙනවා. මේකත් එක්ක buy එකක් ගන්න පුළුවන් කියන එක signal එකක් විදිහට share කරා. ඔයාලට බලන්න පුළුවන් ඒ signal එක 2025 ඉඳන් market එක buy වෙලා තියෙනවා 2034.5ට. හරි. එතකොට pip 90ක් 95ක් වගේ වෙන්න market එක buy වෙලා තියෙනවා. එතකොට දැනට අපි මේ buy එකත් hold කරගෙන. දැන් එතකොට මේ sell trade එක මේ විදිහටම තියෙනවා. හරි. ඒක ෆයිනල් TP 2022.73 දාලා මේ විදිහටම තියෙන එක මම ලොක් කරනවා. මෙතන යටින්ම ගත්ත buy trade එකත් stop loss entry එකට අරගෙන එකක් TP 2050 දාලා hold කරනවා. ඊට අමතරව ඔයාට බලන්න පුළුවන් අද දවස ගත්තොත්. හරි. දැන් මෙතන ළඟම තියෙන high එකයි low එකයි එක ගත්තොත් අපිට swing high එක විදිහට මේ price එක ගන්න පුළුවන්. හරි. low එක විදිහට මේ price. ඒක price විදිහට කිව්වොත් 2037.1 බිඳුව 2025.21. එතකොට මේ විදිහට ගත්තාම අපිට ප්‍රයිස් එක උඩ ඉඳන් පහළට වනාචි ටූල් එක දාන්න පුළුවන්. සමාවෙන්න. එතකොට ෆිබොනාචි ටූල් එක උඩ ඉඳන් පහළට දාපුවාම ආට පේනවා ෆිබොනාචි গোল্ডන් පොකට් එකෙන් රිජෙක්ට් වෙලා තියෙනවා. නැවත ෆිබොනාචි গোল্ডන් පොකට් ඒරියා එක බ්‍රේක් කරලා 0.786. එහෙම නැතිනම් මෙන්න මේ unmitigated OB level එකම touch කරලා තමයි market එක මේ පහලට sell වෙන්නේ. හරි. එතකොට මේ area එක ගොඩක් වැදගත් area එකක්. ඉතින් අපිට මෙතනින් ඔයාලට බලන්න පුළුවන් අපි group එකේ sell entry එකක් අරන් තිනවා. මෙතන price action එකේ පැහැදිලිව up එකක්. ඊට සාපේක්ෂව RSI momentum indicator එකේ පැහැදිලිව drop එකක් එක්ක මෙතන regular bearish divergence එකක් හදලා තියෙනවා. එතකොට මෙතනින් අපි සෙල් එකක් අරන් තිනවා. ඔයාලට බලන්න පුළුවන් ස්ටොප් ලොස් එක මේකේ 2037ට වගේ දාලා රිස්ක් එක මැනේජ් කරන් එන්ට්‍රි එකක් ගන්න. හරි. එතකොට දැන් අනිත් කාරණාව තමයි, එතකොට ඔයාලට ගොඩක් වෙලාවට ප්‍රශ්නයක් වෙන දෙයක් තමයි CJE ඇයි ඔයා buy සහ sell දෙපැත්තටම එන්ට්‍රි ගන්න කියලා. ඉතින් ඒක හරි සරලයි. ඔයාලා මාකට් ෆලෝ අප් වීඩියෝ එක බලනවා නම් මට කන්ෆර්මේෂන් තියෙනවා නම් මාකට් එකේ buy එකක් කරන් තිනකොට sell එකකට මම ඒක ගන්නවා. තිනවාට පේනවා මෙතන අපි පැහැදිලිව buy එකක් අරන් තිනවා divergence එකක් එක්ක. ඒ වගේ මෙතන උඩින් bearish divergence එකක් create වෙලා තිනවා. fib level එකක් break out කරලා එතන liquidity ටික අරන් තිනවා. market එක sell වෙන්න opportunity එකක් තියෙනවා. හරි. එතකොට මේ entry මේ විදිහට අරන් තිනකොට අපි ඊළඟට බලන්න ඕනේ අද දවසේ අපි වැඩිපුර අවධානය දෙන්න ඕනේ කොයි වගේ දේවල් වලටද කියලා. හරි. එතකොට ඔන්න ඔය වගේ sell setup එකක් තියෙනවා. අපි මුලින්ම ආවෝ daily chart එකට. ඊයේ දවස කොහොමද කැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙන්නේ කියලා බැලුවොත් ඔයාලට බලන්න පුළුවන්. දැන් අපි ඊයේ වීඩියෝ එකෙත් මම කතා කරා ඩේලි chart එකේ 1 candle mitigation එකක්. එහෙම නැතිනම් bullish engulfing pattern එකක් තියෙනවා. මාකට් එක සැලකිය යුතු අප් එකක් යන්න පුළුවන් කියලා. හැබැයි ඒ වගේම වීඩියෝ එකේම මම කිව්වා මේකත් එක්ක මාකට් එකේ වැඩිපුර buy entry වැටෙනකොට ඒ ටික liquidate කරන්න මාකට් එක පහළට ඇවිල්ලා අප් වෙන්න පුළුවන් කියලා. තිනන්නේ එකේ විදිහටම වෙලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. දැන් මේ ඩේලි chart එකට අදාළව කවුරු හරි කෙනෙක් target කරන් ඉඳලා Fibonacci tool එක දාලා golden pocket එකෙන් buy ගත්තත් ඔයාලට බලන්න පුළුවන් market එකේ ඒ ටික liquidate කරන්න පහළට ඇවිල්ලා තමා recover වෙලා උඩට ගිහිල්ලා තියෙන්නේ. හරි. එතකොට
අද දවසේ කැන්ඩල් එක ගොඩක් දුරට බූලිෂ් එකක් විදියට ක්ලෝස් වෙන ලොකු chance එකක් තියෙනවා. හැබැයි ඒකට ඕගොල්ලන්ට බලන්න පුළුවන් අද දවසේ USD high impact news තියෙනවා. හවස 7ට තියෙනවා goods order එක. ඒ වගේම ආයෙත් බලන්න පුළුවන් 8:30ට තියෙනවා consumer confidence එක. එතකොට මේකත් එක්ක මාකට් එක සැලකිය යුතු movement එකක් කියන්න පුළුවන්. ඒ නිසා බොහොම කල්පනාවෙන් පරිස්සමින් buy sell entry අරගෙන stop loss entry එක ගන්න confirmation base කරන් entry ගන්න. හරි. එතකොට මේ setup එකත් එක්ක daily chart එක අපි තාමත් ඉන්නේ market එක strong sell එකක් යන්න නම් මේ උඩ zone එක touch කරලා පහළට reject වෙන්න ඕනේ කියන තැන. හරි. ඒක එහෙම නොවෙන්නත් පුළුවන් කොහොම වුණත් confirmation එක අපි entry එකක් ගන්න try එකක් දෙමු. දැනට daily chart එකේ RSI එක 65ට overbought වෙලා තියෙනවා. 21 එක 51.64 තාම තියෙනවා. හරි. අපි ඊළඟට 1 hour chart එකට ආවොත් 1 hour chart එකේ ඔයාලට මතක ඇති මෙහෙම divergence එකක් හැදුවොත් අපිට clear sell setup එකක් හැදෙන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පේනවා ඒ කතා කළ විදිහට මාකට් එක move වෙලා නැහැ. හරි. එතකොට මේ zone එකක්වත් touch කරලා නැහැ. එතකොට divergence එකක් විදිහට මෙතන price action එකේ drop එකක් වගේම sorry price action එකේ drop එකක් වගේම RSI momentum indicator එකේ drop එකක්ම තමයි තියෙන්නේ. එතකොට මෙතන clear divergence එකක් නැහැ. මාකට් එක තව පහළට ඇවිල්ලා මේ OB level එක touch කරලා bounce වෙන්න ලොකු chance එකක් තියෙනවා. ඒ නිසා අද දවසේ trade කරනකොට ඕගොල්ලෝ පොඩ්ඩක් monitor කරන් ඉන්න 2025.21 2022.75 2016.03 කියන area එක. එතකොට මෙතෙන්ට drop වුණු පමණින් buy entry ගන්න යන්න එපා. මේ හරියට ඇවිල්ලා market එක clear divergence එකක් වගේ පොඩි time frame එක හැදුවොත් ඒ confirmation එකත් එක්ක අපිට entry එකක් ගන්න පුළුවන්. හරි. එතකොට අනිත් දේ තමයි මේ තියෙන setup එකත් එක්ක 1 hour chart එක ඔයාට closing price වලට මේ විදිහට line chart දැම්මොත් parallel channel එකක move වෙලා තියෙනවා කියලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි. එතකොට අපි මේක තව මේ විදිහට ලං කරගත්තොත් එතකොට මේක bullish flag එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඒ නිසා මේ pattern එක ගැනත් පොඩි අවධානයකින් ඉන්න 1 hour chart එකේ market එක පහළට reversal වුණොත් ඊළඟට bounce වෙන්න පුළුවන්. මෙයා low එකට එන්නේ නැතුව මේ mid level එකේ කියන්නේ 2028 2027 වගේ area එකකින් එහෙම නැතිනම් මේ යට level එකකින්. හරි. එහෙම නැතුව මෙයා මේක breakout කරොත් breakout එකයි retest එකයි එක ඔයාලට buy එකක් නැවත ගන්න පුළුවන් මේ උඩ 2054 58 zone එක වගේ target කරලා. එතකොට 1 hour chart එකේ ඔය වගේ setup එකක් ඉන්නේ 1 hour chart වල RSI බැලුවත් 60 තියෙන්නේ 21 එක 50.15. හරි. මම හිතනවා ඒකත් clearly පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් අපි entry ගන්න 5 minute chart එකට આવොත් 5 minute chart එකේ එතකොට මෙන්න මේ වගේ clear market view එක තමයි අපි දැනට ඉන්නේ. දැන් අපි මේ 1 hour chart එකට දාගත්ත parallel channel එක 1 hour chart එකට විතරක් visibility එක තියාගමු. minute වලින් අයින් කරලා. හරි. එතකොට අපිට 5 minute chart එක clear බලන්න පුළුවන්. එතකොට 5 minute chart එකේ මේ price එකෙන් දැන් හිතන්නකෝ පහලට sell වෙන්නේ නැතුව market එක continuously උඩට આવොත් ඊළඟට sell එකක් ගන්න පුළුවන් එක key zone එකක් විදිහට වාට මෙන්න මේ key area එක බලන්න පුළුවන්. හරි මම price එක දෙන්නම් ඔයාලට 2036.13 2037.1 pip 10ක වගේ පොඩි zone එකක් තියෙනවා. එතකොට මේ zone එක break out කරන් නැවත උඩට આવොත් අර අපි ඊයේ වීඩියෝ එකෙත් කතා කළ විදිහට මේ උඩ ඉඳන්ම පහළට ෆිබොනාචි ටූල් එක දාලා නැවත පාරක් ඔයාට ෆිබොනාචි 0.7786 උඩින් තියෙන සමා වෙන්න මෙන්න මේ කී zone එක මොනිටර් කරන්න පුළුවන්. හරි. එතකොට කලබල වෙලා entry ගන්න නැතුව ඔය confirmation එක entry ගන්න try එකක් දෙන්න. එතකොට මෙතන price range එක අපිට ගන්න පුළුවන් 2039.36 high එක ගන්න පුළුවන් 2046.41. එතකොට ඔන්න ඔය වගේ clear market view එක තමයි අද දවසේ ඉන්නේ. හරි. එතකොට market එකේ price එක නැවත පහළට sell වුණොත් හරි. එතකොට මේ උඩ zone වලට up වෙන්නේ නැතුව මේ divergence එකත් වැඩ කරලා market එක පහළට sell වුණොත් අපිට ඊළඟට බලන්න පුළුවන් දේ තමයි කොයි වගේ තැනකින් මෙයා නැවත reversal වෙයිද උඩට කියන එක. එතකොට ඔයාලට මේ විදිහට Fibonacci tool එක place කරලා ඒකේ Fibonacci golden pocket area එකයි 0.7786 කියන මෙන්න මේ
දෙදස් විසි අටයි දශමට දෙදස් විසි හතයි දශම එකයි අට කියන ඒරිය එක මොනට කරන්න පුළුවන් අලුතින් බයි එන්ට්‍රිය එකක් ගන්න හරි ඉතින් ඔන්න ඕක තමයි අපේ මාකට් ඇනලයිස් සෙටප් එක ඔය කාරණා ටික මොනිටර් කරන් ඉඳලා පරිස්සමෙන් ට්‍රේඩ් වලට එන්ට වෙන්න. එතකොට මේ තැන් වලට ආවහම මම ගෲප් එකේ ෂෙයා කරන්නම්. ඔන්න අපේ ටාගට් බයින් සෝන් එක එහෙම නැතිනම් ටාගට් සෙලින් සෝන් එක දැනට ප්‍රයිස් එක තියෙනවා. රිස්ක් එක මැනේජ් කරන් එන්ට්‍රියක් ගන්න පුළුවන් කියන එක. එහෙනම් පරිස්සමින් ට්‍රේඩ් කරයි යන්න යාළුවෝ සීලු දෙනාටම ජය වේවා.